Hello friends, ඔන්න ඉතින් අද අරගෙන ආවේ අලුත් වීඩියෝ එකක්. මේ Filmora tutorial part 5 එක. අද මම කියලා දෙන්නේ keyframing. එහෙමත් නැත්නම් animation එකක් කරගන්නේ කොහොමද කියලා. සාමාන්‍ය මේක intro එකකට වගේ නම් වැදගත් වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ ගාව Filmora X, Filmora 9 නෙමෙයි Filmora X software එක නැත්නම් දැම්ම description එකේ link එක තියෙනවා. ගිහින් download කරගන්න. Filmora 9 එකට මේ keyframing නැහැ ඇත්තම කියනවා නම් Filmora X software එකට තමයි keyframing තියෙන්නේ. Premiere Pro වගේ software වලට තියෙනවා. ඒව ටිකක් advanced යන software නිසා මම හිතුවා මේ වගේ පොඩි software එකකින් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා ඔයගලන්ට කියලා දෙන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි. මුලින්ම මම background එකක් add කරගන්නවා සුදු පාටින්. ඊට පස්සේ අපේ logo එක ඊට උඩ timeline එකෙන් add කරලා අපි ටිකක් frames ටිකක් timeline එක දික් කරගමු. තප්පර 20කට වගේ. ඔව් තප්පර 20කට වගේ නෑ තප්පර 10කට වගේ add කරගමු. timeline එක දික් කරගමු තප්පර 10කට හා සමානව. හරි. ඊට පස්සේ අපේ logo එකත් ඒ තරම් දික් කරගෙන logo එක double click කරලා ඕගොල්ලෝ යන්න logo එකේ ඒ කියන්නේ ඕගොල්ලන්ගේ logo එකක් හෝ image එකේ settings වලට double click කරලා යන්න. නැත්නම් show properties දුන්නම මේ වගේ tab එකක් මෙතනින් පෙන්නයි. ඕගොල්ලන්ට මේක වෙනස් කරගන්න පුළුවන්. ඕගොල්ලන්ගේ preview video එක මේ විදිහට ලොකු කරගෙන settings ටික අඩු කරගන්න. එහෙම ඒක ඕගොල්ලන්ගේ කැමැත්ත. මේකත් timeline එක පොඩි කරගෙන ඔන්න ඔහම පුළුවන් ඉතින්. ඒක ඔයගොල්ලන්ගේ කැමැත්ත. ඊට පස්සේ මේකේ image එකේ properties වලට ගිහලා animation කියන tab එකට ගිහලා මෙතනින් preset තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ custom preset වල නෑ මම side up තියනවා. ඊට වැඩිය ඔයගොල්ලන් ලේසි මං කියන විදියට ඔයගොල්ලන් කැමති විදියට animation එක කරගන්න පුළුවන්. customize ගිහලා මෙතනින් frame එකක් key frame එකක් add කරගෙන ඊට පස්සේ frame කීපයක් ඉස්සරහට ගිහිල්ලා මෙතනින්ම මේ image වලට ගිහිල්ලා ආයි මුකුත් කරන්න ඕනේ. මෙතනින්ම ඉන්න පොඩ්ඩක් ඉන්න. අපි logo එක animation එක මෙහෙම තමයි අපි හිතන් ඉන්නේ. බලමු. අපි යටට ගෙනිහිල්ලා logo එක frame එක delete කරගන්න ඉන්න ඉස්සෙල්ලා logo එක පල්ලෙහාට ගන්න ඕනේ. හරි. ඊට පස්සේ animation වලට ගිහිල්ලා මෙතනින් keyframe එකක් add කරගෙන frames කීපයක් ඉස්සරහට ගිහිල්ලා අපි දැන් යමු animation එකට. හරි. දැන් බලමු අපේ animation එක. ටිකක් slow නේද? මම දන්නවා. අපි ඊට පස්සේ frame එක ටිකක් චුට්ට පස්සට අරගෙන බලමු. slow මදි. ටිකක් ස්මූත් වෙන්න ඕනේ. අපි timeline එක පොඩ්ඩක් තික් කරගෙන බලමු දැන්. හරි. මේක එහෙම්මම මෙතනින්ම ආයි පොඩ්ඩක් උඩට ගෙනහිල්ලා ඊට පස්සේ ආයි තව frame කීපයක් ඉස්සරහට ගිහිල්ලා ආයි පල්ලෙහාට ගෙනල්ලා ආයි තව frame කීපයක් ඉස්සරහට ගෙනල්ලා ආයි හරියටම මැදට ගන්නවා. මේක ඔයගලන්ට පේන නිකන් අපේ logo එකේ එහෙම නැත්නම් image එක bounce වෙනවා වගේ. ඒක තව ටිකක් වෙන්නත් හොඳයි කියලා මට හිතෙනවා. හරි. දැන් බලමු. ඒක අපි හදාගමු හරියට. frames ටික ගානට තියාගන්න ඕනේ. හරි. දැන් බලමු අපේ වීඩියෝ එක. හරි. ඊට පස්සේ මෙතනින් scale එක පොඩ්ඩක් වැඩි වෙනවා වගේ animation එකක් කරන්න මං හිතුවා. අපි බලමු දැන්.
තව ෆ්‍රේම්ස් කීපයක් ඉස්සරහට ගෙනිලා ස්කේල් එක පොඩ්ඩක් වැඩි වෙනවා වගේ ඇනිමේෂන් එක. ඊට පස්සේ ආයි ෆ්‍රේම්ස් කීපයක් ඉස්සරහට ගිහිල්ලා අලුතෙන් කී ෆ්‍රේම් එකක් ඇඩ් කරගෙන ඒකෙන් චුට්ටක් ඉස්සරහට ගිහිල්ලා ස්කේල් එක ටිකක් පොඩි කරගෙන ආයි තිබ්බ විදිහටම පල්ලෙහාට ගෙනියමු. චුට්ටක් උඩට අරගෙන ඊට පස්සේ කෙලින්ම පල්ලෙහාට යන්න. නයිස්. අපි බලමු දැන්. අන්න හරි. ඉතින් මේ වගේ ඇනිමේෂන් එකක් කරගන්න හැටි තමයි ඉතින් අද කියලා දුන්නේ. ඔන්න ඔය වගේ මේ වගේ තව ටියුටෝරියල්ස් බලන්න දැන් උඩින් දකුණු පැත්තේ අයිනේ උඩින් වැටෙයි පොඩි සුදු පාට මොකක් හරි ටික නිකන් ලින්ක් එකක් ඇත්තම කියනවා නම් වැටෙයි. ඒක ක්ලික් කරාම වීඩියෝස් ටිකක් ඇතේ. එතන තියෙනවා මගේ ටියුටෝරියල්ස් කිහිපයක්ම ෆිල්මෝරා එකේ. ඒවත් බලන්න. අද ඉතින් කියලා දුන්නේ මෙන්න මේ ඇනිමේෂන් එක. මේ වගේ තවත් ටියුටෝරියල්ස් බලන්න ඕන පහලින් කමෙන්ට් එකක් දාන්න මොන වගේ වුවද ඕනේ. එතකොට මම මේ ටියුටෝරියල්ස් අරගෙන එන්නම්. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම පහලින් තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකේ all කියන button එක click කරගෙන මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා comment එකක් දාලා share කරගෙන යන්න. එහෙනම් අද වීඩියෝ එක අපි end කරනවා. එහෙනම් හැමෝටම bye කියන ගමන් මම අද වීඩියෝ එක end කරනවා. හැමෝටම bye.